සුබ දවසක්. ඔයගොල්ලෝ දන්නවා ඇති Sonic Labs ආයතනය ඇත්තටම ඩොනේෂන් සෙන්ටර් එකක් විදිහට තමයි දැන් වැඩ කරන්නේ. අද සහ ඊයේ දවසේ ඇතුළත තුළ අපිට ටොන් දෙකක ඩොනේෂන්ස් එහෙම හම්බෙලා තියෙනවා. ඉතින් thank you so much මේ කරපු දේවල් වලට. ඒ වගේම අපි දාපු වීඩියෝ වලින් අපිට රිප්ලයිස් විදිහට ආපු නැත්තම් අපිට අපේ ඉන්බොක්ස් වලට ආපු විදිහට අපිට දැනගන්න හම්බ වෙන්නේ මහියංගනේ පැත්තට කිසිම දෙයක් හම්බ වෙලා නැහැ කියලා. අපි දන්නවා ඇයි කියලා. මොකද ඒ යන පාර එහෙම ගොඩක් බ්ලොක් වෙලා වගේ තියෙනවා. ඒ වගේම මං දන්නවා අපේ ඉමර්ජන්සි සර්විසස්, අපේ ත්‍රිවිධ හමුදාව මේ වගේ දේවල් වලට ගොඩක් අමාරුවෙන් තමයි වැඩ කරන්නේ. ඉතින් ඒකටත් හෙල්ප් කරන්න එක්ක අපි හිතුවා මේ හම්බුණ බඩු ඔක්කොම අපි මහියංගනේ වෙත යොමු කරන්න. අද අපි ඉන්නවා 8 ඉඳන් රෑ 8 වෙනකන්. ඒ වගේම හෙට අපි මෙහෙන් පිටත් වෙන්න යන්නේ. ඒක නිසාම කරුණා කරලා අපිට තව තවත් ඕනේ. ඒක නිසා තියෙන හැමදේම, ඒ කියන්නේ ඩ්‍රයි ෆුඩ්, ටින් ෆුඩ්, ඒ වගේම සහල්, පරිප්පු, ඒ වගේම සනීප ආරක්ෂක තුවා, මේ පොඩි ළමයින්ගේ ඩයිපර්ස්, ඒ වගේ දේවල් අනිවාර්යයෙන්ම ලැබෙන්න සලස්වන්න හැම දෙයක්ම ඕනේ. මෙඩිසින් කියන හැම දෙයක්ම ඕනේ. මොකද එච්චරට මිනිස්සු ඉන්නවා, ලබා ගන්න කැමැති. ඒක නිසා පුළුවන් තරම්, අපිට එවන්න අපි ලබා ගන්න ඉන්නවා මෙතන. අපිට එක දෙයක් කියන්න ඕනේ, a.floodsupport.org කියන ප්ලැට්ෆෝම් එකෙන් තමයි අපිට ගොඩක් දේවල් හම්බුනේ. මොකද අපි ඒකේ ඉන්නවා හෙල්ප් සෙන්ටර් එකක් විදිහට. ඉතින් ඒ වගේම අපි දන්නවා, අපේ වටේ ඉන්න මිනිස්සුන්ට අපිට කතා කරන්න පුළුවන්, උදව් කරන්න කැමති මිනිස්සුන්ට කතා කරන්න පුළුවන්. කරුණා කරලා a.floodsupport.org එකට ගිහිල්ලා රෙජිස්ටර් වෙන්න. ඔයගොල්ලෝ ගාව තියෙන්නේ මොනවද කියලා කියන්න. අපිට පුළුවන් එතකොට ඔයගොල්ලොත් එක්ක සම්බන්ධ වෙන්න. සම්බන්ධ වෙලා අපිට පුළුවන් නම් ට්‍රාන්ස්පෝර්ට් එක දීලා අපි එතනින් පික් කරනවා. නැත්තම් කරුණා කරලා අපේ ඇඩ්‍රස් එක තියෙනවා Sonic Labs නොම්බර 56 පොළේංගොඩ රෝඩ් කොළඹ 5. එතෙන්ට ඇවිල්ලා ඩ්‍රොප් කරන්න. එහෙනම් ස්තුතියි ඔබේ කරුණාවන්ත හදවත් වලට. අපි අපේ අයම බලාගමු. Pray for Sri Lanka.